සර්වජන බලය උපය මාර්ගික වැඩපිළිවෙලෙහි පළමු කෙටුම්පත ජනතා සංවාදයට ඉදිරිපත් කෙරෙන සැමදා සමහන් සැමදා සුවෙන් සර්වජන සංවාදය ඊයේ අනුරාධපුරයේදී පැවැතුණා. සර්වජන බලය කියන එකදූර නිර්මාණය කරගන්න ප්‍රධානම හේතුව තමයි මේ වෙනකොට රටේ තියෙන ප්‍රධාන දේශපාලන කඳවුරු සියල්ලම වගේ විජාතික දේශපාලන අවශ්‍යතාව වෙනුවෙන් කටයුතු කරන්නේ. ඒක නිසා අපි හැමදාම රට ජාතික කඳවුරු වෙනුවෙන්, ජාතික ව්‍යාපාරය වෙනුවෙන්, ජාතික දේශපාලන අදහස් වෙනුවෙන් පෙනී සිටියයි. අපිට පේනවා මේ දේශපාලන සන්දර්භයේ සිදුවන වෙනස්කම් එක්ක දිනෙන් දින අපේ කඳවුරට තියෙන අවස්ථාව වැඩි වෙනවා. අපි අපේ උපාය මාර්ගයේ වැඩපිළිවෙල හඳුන්වලා දීලා තියෙනවා. ඒ ගැන සාකච්ඡා කරන්න පුළුවන්. මේ උපාය මාර්ගික වැඩපිළිවෙල ඉදිරි සති කිහිපෙදී දියුණු කරන්නයි බලාපොරොත්තු වෙන්නේ. අපිට බය නැතුව අභියෝගයක් කරත හැකි අනිත් ඕනෑම දේශපාලන බලවේගයකට පුළුවන් නම් අපේ වැඩපිළිවෙලට උත්තරයක් දෙන්න පුළුවන් උපාය මාර්ගික වැඩපිළිවෙලක් ඉදිරිපත් කරන්නයි කියලා. මේ වැඩපිළිවෙල අවංක, ඒ වගේම තාර්කික වැඩපිළිවෙලක්. මේ ප්‍රතිපත්ති ප්‍රකාශයක් නෙමෙයි. මේ ඇවිල්ලා උපාය මාර්ගික වැඩපිළිවෙලක්. මේකේ තියෙනවා අපේ චින්තනයේ පිටිපස්සේ තියෙන දර්ශනය. දැන් උදාහරණයක් ඇරින් අපි යෝජනා කරලා තියෙනවා මේකේ. මේ සමෘද්ධිය වෙනුවට හිතේ හයිය කියන වැඩසටහන. සමෘද්ධිය කියන්නේ නිකන් දෙන එක. හිතේ හයිය කියන්නේ සමාජ සුභසාධනය අන්තර්ගත වුණු ව්‍යවසායකත්වය ප්‍රවර්ධනය වන වැඩසටහන. එයින් ඔබට රුපියල් 2500ක් හෝ 5000ක් දෙන එකක් නෙමෙයි. අපි ඔක්කොම විශ්වාසයෙන් එකතු වුණොත් මේ එළමෙන ජනාධිපතිවරණයේදී අපේ අපේක්ෂාව ඉෂ්ට කරගන්නට අනිවාර්යෙන්ම පුළුවන් වෙන බව ඔබට දැනට පෙනෙන චරිත. මේ විදිහටම ජනාධිපතිවරණයට ඉදිරිපත් වුණොත් එය වඩාත් පහසු වෙන බව මට දැනී පෙනෙනවා. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.